ඔහු වැඩ කරන්නේ තරහින්. ඔහු කතා කරන්නේ තරහින්. ඔහු උදව් කරන්නේ තරහින්. ඔන්න ඔය විදිහට මේ තරහින් කියන අදහස දෙන වචනේ මොකක්ද? තරහින් කියන අදහස දෙන්නේ angrily කියන වචනේ. ඒක adverb එකක්. ක්‍රියා විශේෂණ පදයක්. ඒ කියන්නේ ඇත්තට ලොකුවට හිතන්න එපා ඒක මොකක්ද වචනේ කියලා. මේකත් එක්ක මම අදහස් කියලා දෙනවා. කතා කරන්න ඔයා පොඩ්ඩක් හොයලා බලන්න මොනවද මේ adverbs කියලා ක්‍රියා විශේෂණ පද මොනවද කියලා. දැන් මේක භාවිතා කරලා අපි අදහස් ටිකක් කතා කරන්න තමයි පුහුණු වෙන්න යන්නේ. දැන් ඔයාලට කියන්න ඕනේ නම් ඔහු වැඩ කරන්නේ තරහින්. හරිම සරලයි මේක. දැන් අපි හිතමුකෝ කෙනෙක් සාමාන්‍යයෙන් වැඩ කරනවා. He works. ඔහු වැඩ කරනවා. He works. තරහින් angrily. He works angrily. අවසානට එන්න ඕනේ angrily කියන වචනේ. angry එහෙම නෙමෙයි. angry නෙමෙයි. angry කියන එක adjective එකක්. නාම විශේෂණ පදයක්. ඕකේ? එතකොට මෙතන ක්‍රියාවක්. ඔහු වැඩ කරන විදිහ තමයි තරහින් ඉන්නේ. He works angrily. He works angrily. Angrily. මෙන්න මේ වචන සමහර වෙලාවට ඉංග්‍රීසි කතා කරද්දී ඔයාලට පැටලෙනවා. ඔය angry එක, angrily, anger අන ඔය වගේ වචන තියෙනවා. මම ඒව ගැන විස්තරාත්මකව ඉස්සරහට වීඩියෝ එකක් දෙන්නම්. දැන් මෙතනදී මේ adverbs ක්‍රියා විශේෂණ පද විදිහට භාවිතා කරන එක තමයි කියන්නේ. බොහෝ වෙලාවට ක්‍රියා විශේෂණ පදයක් අවසන් වෙන්නේ l සහ y කියන අකුරු දෙකකින්. එහෙම වෙනස් වෙන අවස්ථා තියෙනවා. ඕකේ? හැම එකම ly වලින් ඉවර වෙන්නේ නැහැ. බොහෝ ක්‍රියා විශේෂණ පද ly වලින් ඉවර වෙන්නේ. දැන් මේකෙත් angry එක angryly ly වෙනවා. ඕකේ? ly වලින් තමයි අවසන් වෙන්නේ. එහෙනම් ඔහු වැඩ කරන්නේ තරහින්. He works angrily. දැන් මේ වෙලාවේ ඔයා කෙනෙක් වැඩ කර ඉන්නවා දකින්නවා ඒ ඔහු තරහින් තමයි වැඩ කර ඉන්නේ. එහෙනම් he is working. He is working angrily. Okay? He is working angrily. සාමාන්‍යයෙන් ඔහු වැඩ කරන්නේ තරහින් නම් he works angrily. මේ මොහොතේ ඔයා දකින්නවා කෙනෙක් තරහින් වැඩ කර ඉන්නවා. එතකොට ඔයා කියන්නේ he is working angrily. සාමාන්‍ය ඉංග්‍රීසි ව්‍යාකරණ පිළිබඳව යම් දැනුමක් තියෙන ඔයා සඳහා ඇඩ්වාන්ස්ඩ් ඉංග්‍රීසි කෝස් එක පටන් ගන්නවා ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා. ඒ කියන්නේ සෙනසුරාදා රාත්‍රී 8:30ට. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි දැනුමක් තියෙනවා නම් ඔයාට ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී ඔයාගේ අදහස් නිවැරදිව ගලප ගන්න අමාරු නම් ඔයාට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි අදහස් ගලපලා කතා කරන්න පුහුණු වීම කරන්න. මේ පාඨමාලාවේදී සාමාන්‍ය ව්‍යාකරණ කොටස් උගන්වන්නේ නැහැ. ඔයාගාව තියෙන දැනුම භාවිතා කරලා ඒවා කොහොමද නිසියාකාරව පෙළගස්වලා කෙනෙක් එක්ක නිවැරදිව හොඳ ෆ්ලෝ එකක් එක්ක කතා කරන්න කියන විදිය පිළිබඳව තමයි පුහුණුවක් ඔයාට ලබා දෙන්නේ. ඉතින් මේ සඳහා ඔයා යම්කිසි උනන්දුවක් තියෙනවා නම් අපේ ඇඩ්වාන්ස්ඩ් ඉංග්‍රීසි කෝස් එකට සම්බන්ධලා පුහුණු වීම කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් ඔයාගේ නම සඳහන් කරලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න 26 වෙනිදා පටන් ගන්න ඇඩ්වාන්ස්ඩ් කෝස් එකට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. එහෙනම් ඔහු තරහින් කතා කරන්නේ. කෙනෙක් එක්ක කතා කරද්දී ඔහු තරහින් තමයි කතා කරන්නේ. දැන් he talks තරහින් angrily. He talks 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 angrily. මේ වෙලාවේ ඔය දකින්න ඔහු තරහින් කතා කර ඉන්නවා. He is talking angrily. ඒ අවස්ථා දෙකක්. සාමාන්‍යයෙන් ඔහු තරහින් කතා කරනවා නම් he talks angrily. මේ වෙලාවේ ඔයා දකින්නවා ඔහු තරහින් කතා කර ඉන්නවා කාත් එක්ක. හරි නැත්නම් ඔයත් එක්ක. එතකොට ඔයා කියනවා he is talking angrily. එයා තරහින් කතා කර ඉන්නේ. right? එහෙනම් පොඩි අවබෝධයක් එන්න ඇති ඔයාට කොහොමද මේ angrily කියන adverb එක ක්‍රියා විශේෂණ පදේ භාවිතා කරන්න කියලා අපි තව උදාහරණ සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කරලා බලමු. දැන් ඔයාලට කියන්න ඕනේ එයා උදව් කරන්නේ තරහින්. එයා තරහින් තමයි උදව් කරන්නේ. He helps. ඔහු උදව් කරනවා. He helps.
tarahin angrily. He helps angrily. He helps angrily. He helps angrily. ඔහු මේ වෙලාවේ උදව් කර කර ඉන්නේ තරහින් නම්. මතකනේ කලින් උදාහරණ කිව්වා. නම් he is helping angrily. He is helping angrily. He is helping angrily. දැන් අපි කිව්වොත් එහෙම එයාලා ඉගෙන ගන්නේ තරහින්. Look at them බලන්න. එයාලා දිහා බලන්නකෝ. එයාලා තරහින් ඉගෙන ගන්නවා. මේ වෙලාවේ ඉගෙන ගන්නවා. They are learning. They are learning angrily. එහෙම කරන්න හොඳ නැහැ. කවුරුහරි දෙයක් උගන්වද්දී ඒක තරහින් ඉගෙන ගන්න එපා. ඕකේ? එතකොට ඒක සෙට් වෙන්නේ නැහැ හරියට. රයිට් කරන දේ උගන්වන ගුරුවරයාත් ඒකට ලොකු ආසාවකින් උගන්වන්න ඕනේ. ඒකට ලව් ආදරේ තියෙන්න ඕනේ, ආසාව තියෙන්න ඕනේ. ඉගෙන ගන්න කෙනත් ඒකට ආදරයෙන් ආසාවෙන් ඉගෙන ගන්න ඕනේ. එතකොට තමයි ඒක සෙට් වෙන්නේ. දැන් මම හරි කැමතියි උගන්වන්න. එතකොට මම ඒකට ආදරෙයි. රයිට්? එතකොට යම් කිසි කෙනෙක් තමන්ගේ දැනුමකින් වැඩි කරගන්න එක මට සතුටක්. එතකොට මම ඒකට කැමති නිසා මම උගන්වනවා. රයිට්? එතකොට ඉගෙන ගන්න කෙනත් කැමැත්තෙන් මේ දේ කරන්න ඕනේ. එතකොට තමයි ඒක සෙට් වෙන්නේ. රයිට්? එහෙනම් වා කියනවා මේ එයාලා ඉගෙන ගන්නේ සතුටින්. තරහින්. එයාලා ඉගෙන ගන්නේ තරහින්. They are learning angrily. They are learning angrily. They are learning angrily. එයාලා සාමාන්‍යයෙන් හැමදාම තරහින් තමයි දෙයක් උගන්වපුවාම ඉගෙන ගන්න. එහෙනම් they learn angrily. They learn angrily. මේ වෙලාවෙත් ඔයාලට පේනවා නම් එයාලා තරහින් ඉගෙන ගන්නවා. Then you can say they are learning angrily. ඔය වාක්‍ය රටා දෙක වෙනස්. පැහැදිලිද? සාමාන්‍යයෙන් කරන දෙයකුයි මේ වෙලාවේ කරන දෙයකුයි පිළිබඳව තමයි කියන්නේ. හැබැයි අර තරහින් කියන වචනේ angrily කියන වචනේ අවසානට අපි භාවිතා කරනවා. adverb එකක් විදිහට, ක්‍රියා විශේෂණයක් විදිහට. Okay? එතකොට ඔයාලට පැහැදිලි ඇති මේකද මම ගත්ත උදාහරණ. Right? Then you can say එයා තරහින් තමයි අපිට අවවාද කරන්නේ. ඔහු තරහින් අපිට අවවාද කරනවා. He advises us angrily. He advises us angrily. He advises us angrily. Advises us angrily. Angrily. He advises us අපිට angrily. ඒකම මේ වෙලාවේ ඔහු අපිට තරහින් අවවාද කර කර ඉන්නවා. He is advising us angrily. He is advising us angrily. ඔහු තරහින් තමයි අපිට අවවාද කර කර ඉන්නේ. Right? Clear? So like that you can make lot of ideas using this phrasal adverb. මේ adverb එකේ angrily කියන adverb එක ඔයාලට ගැළපෙන විදිහට භාවිතා කරන්න පුළුවන්. Okay? යම් කිසි ක්‍රියාපදයක් ගැන තමයි කතා කරන්නේ. Okay? ක්‍රියා විශේෂණ පද. ක්‍රියාපදයක් විශේෂ කරලා පෙන්නනවා. Right? පැහැදිලිද? එයාලා තරහින් තමයි සෙල්ලම් කරන්නේ. මේ ඔයාලට පේනවා එයාලා තරහින් සෙල්ලම් කර කර ඉන්නවා. එයාලා සෙල්ලම් කර කර ඉන්නවා. They are playing තරහින් angrily. They are playing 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 angrily. එයාලා තරහින් තමයි සෙල්ලම් කර කර ඉන්නේ. They are playing angrily. එයාලා තරහින් ටීවී බල ඉන්නේ. නිවුස් බලනවා, මොනවා හරි දේශපාලකයන්ගේ විකාර වැඩ පෙන්නනවා, හොරකම් කරපුවා පෙන්නනවා. ඒතකොට එයාලා තරහින් තමයි ටීවී බල ඉන්නේ. They are watching television. නැත්නම් they are watching TV. They are watching TV angrily. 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 එයාලා තරහින් තමයි TV බල ඉන්නේ. Right? Hope you could understand all these examples. I think they are crystal clear. හරියට ඔයාලට පැහැදිලි වෙන්න ඇති. That how to use angrily කියන adverb එක. අපි වාක්‍ය අවසානයේ තමයි භාවිතා කරේ. මම කියව බොහෝ වෙලාවට adverbs වල අවසානයේ ඒකේ adverb එක ඉවර වෙන්නේ l සහ y වලින් කියලා. ඒක වෙනස් වෙන අවස්ථාවක් තියෙනවා. Right? ඉතින් හොඳින් practice කරන්න. Let's meet with another useful and very practical video like this. Right? That's enough for the day. So goodbye and take care.